මේ ඉරින්න ඉරින්න විකාර නැතුව. අනේ මගේ දිව්‍ය රථය. මට දැන් ඉන්න පුළුවන් සක්කරයාගේ වයිෆ් වගේ. එතකොට මං සක්කරයාද? නෑ, මාතලි ඩ්‍රයිවර්. යසයි. අපි සියඹලා ගෙනල්ලාම නෑ. මේ හරි හරි මට දැන් ටෙස්ට් ඩ්‍රයිව් එකක් යන්නේ අතුර දෙන්නකෝ. හා හා මතකනේ එකපාරක් ස්කූටරේ පෙදලා වෙච්ච දේ. හරි අනේ හැමදාම එකම දේ වෙන්නේ නෑ. මට මේක හොඳට පදින්න පුළුවන්. පරිස්සමෙන්. මේකේ කෝ අනේ යතුර? ඒකත් හලාගත්තද? ඒ කියන්නේ ඒක ඇක්සෙප්ට් කරලා මේ බල්ලට වගේ සලකනවා. මම හිතන්නේ නම් වඩා ආදරේ වෙනවා. ඒකට අපි ඩිවෝස් වෙන්න කියන්නේ නෑ. ඒක ඒගොල්ලේ මල්ලි හැප්පුණා නේද? මට නම් ලොකු ආබාධයක් නෑ. කාර් එකට පොඩ්ඩක් ඩැමේජ් වගේ නේ. කමක් නෑ මල්ලි මං ඒක හදාගන්නම්. හරි රකෝ. ආ මල්ලි හැප්පුවා නේද? පටසිරි පුතා මං මගේ ඇස් දෙකටම දැක්කම මේක වදිනවා. හරි? දුව ඔයා අපේ ගමේ තමයි. හැබැයි මේ කරපු වැඩේ වැරදි. බලන්ට පුතේ ඩැමේජ් එක. නේ? එතකොට මගේ ඩැමේජ් එක? මේ නංගි කතා කරන්න ඉගෙන ගන්න. අනික.